සුබ දවසක් ප්‍රාර්ථනා කරන හැමෝටම ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද අපි shopping ආවා. තයි පොංගල් වලට දවස් දෙකකට කලින් තමයි අපි ආවේ. කිරිපත්කට තිලකවර්ධනයකට තමයි ආවේ. අද නංගිට එක්සෑම්. ඉතින් නංගි එක්සෑම් ඉවර වෙලා හවස මෙතනට ආවා. ඉතින් මමත් ගෙදර ඉඳලා මෙතනට ආවා. ගොඩක්ම අපි ආවේ නංගිට මැටීරියල්ස් වගේක් ගන්න. නංගිගේ යාළුවෙකුත් ඉතින් ආවා පොඩි වෙලාවකට. යානම් ටික වෙලාවක ඉඳලා ගියා. ඉතින් මැටීරියල්ස් ගන්න කලින් අපි චුට්ටක් ඇවිද්දා. කොහමද ඉතින් මේ වගේ තැනකට ආවම ඇවිදිනවනේ සාමාන්‍යයිනේ. ඉතින් කියව පොඩ්ඩක් ඇවිද්දා. බෑග්ස් බැලුවා. බෑග්ස් නම් ඉතින් ගන්න හිතාගෙන ගියේ නෑ. ඉතින් ඒ වුණාට ඉතින් බැලුවා. ලස්සන ඒවා තිබුණා. ගාන නම් ඇත්තටම වැඩි වෙලා ගොඩක්. ඉතින් ඒක සාමාන්‍යයෙන් ඉතින් හැමදේම ගණන් වැඩි වෙලානේ ලංකාවේ. ඉතින් ඊට පස්සේ අපි ගියා ස්ලිපර්ස් බලන්න. ස්ලිපර්ස් දෙකක් නම් මට ගන්න උවමනාව තිබුණා. ඒ වුණාට සෙට් වෙන දෙකක් තිබුණෙත් නැහැ. ඊටත් වඩා මේ හීල්ස් වල ගණන්මයි ස්ලිපර්ස් වලත් තිබුණේ. හීල්ස් 3500න් වගේ උඩනේ. මේ බලන්නකො මේකේ ගාන. ඉතින් ගාන වැඩි කියලාත් හිතුණා මට. මොකද ඊට වඩා අඩුවට ගන්න තැන් තියෙනවා ඇත්තටම. ස්ලිපර්ස් දෙකක් ඉතින් අපි නිකන් සාමාන්‍ය ගමන් වලටනේ දාන්නේ. ඉතින් ඒ නිසා ඊට පස්සේ ඉතින් ඔතනත් පොඩ්ඩක් කොම් බල කැරකිලා හීල්ස් බැලුවා. මොකද නංගිට ෆ්‍රොක් එකක් මහන්න තමයි මැටීරියල්ස් ගන්න ආවේ. ඉතින් ඒකට හරියන දෙකක් තියෙනවද කියලා බැලුවා. මේ තියෙන මෙතන මේ උඩම පේලි දෙකේ තියෙන හීල්ස් ඔක්කොම ලස්සනයි. බලන්න. මේ ඔක්කොම ලස්සනයි. මට නම් මේ මාරු විදියට හිත ගියා. ඉතින් ඔය ටිකත් බැලුවා. නංගිගේ යාළුවත් ඉතින් බැලුවා. ඒ ආස කරන විදිහ ඒවා. ඊට පස්සේ ගෙදරට අඳින ඇඳුම් තියෙන පැත්තට ගියා. අර පොඩි ෂෝට්ස්, ස්කිනීස්, ටී-ෂර්ට්ස් එහෙම මෙතන තියෙන්නේ. සිංගල් ජර්සි මැටීරියල් එකෙන් වගේ තියෙන. ඉතින් ඒවා හරි පහසුයිනේ ගෙදරට අඳින්න. හැබැයි ඉතින් ගොඩාක් ගණන් වැඩි වෙලා මේ 1000 ගණන් වලට වගේ තමයි තියෙන්නේ. ඉතින් අපිට අඩුවටනේ වෙන්දට ගත්තේ. ඉතින් දැන් වෙනකොට ගොඩක් ගණන් වැඩි වෙලා. හැබැයි තිබුණා. සාමාන්‍යයෙන් ලස්සන ඒවා තිබුණා. ඊට පස්සේ ඉතින් ඇවිත් තව ටිකක් එන්න මේ ෆ්‍රොක් එකත් ලස්සනයි. කිඩ් සෙක්ෂන් එකෙත් ඇවිද්දා. මේ දන්නේ නැද්ද ඉතින් ඇවිදින්න ගත්තා. ඊට පස්සේ කොහම හරි ඇවිද්දා. හැබැයි කිඩ් සෙක්ෂන් එකේ මේ නංගිගේ සයිස් වගේ ගවුම් තිබුණා. හරි ලස්සනයි. පොඩි අය අඳින විදිහේ ඩිසයින්ස්. හැබැයි නංගිගේ සයිස් වගේ. ඒ කියන්නේ දැන් බබාලා ගොඩක් අවුරුදු 12 13 වෙනකොට ගොඩක් උස මහතයි. ඉතින් ඒ නිසා වෙන්න ඇති. එහෙම උස මහත බබාලා ඉන්නවනේ ගොඩක් දැන්. ඉතින් අපේ කාලේ අපි එන චූටීනේ ඒ වයසේදී. ඉතින් නංගිටත් ඉකිලු කර කිඩ් සෙක්ෂන් එකේ අතනින්න පුළුවන් කියලා ඉතින් ඔන්න ආවා. මෙන්න මේ බ්ලවුස් එකත් ගොඩාක් ලස්සනයි. ක්‍රොප් টොප්ස් එහෙම තිබුණා. ඉතින් අපේ 4-5 try කරා. හැබැයි සීසන් එක නෙමෙයි නිසා අර තෝරගන්න බැරි තරම් ලස්සන ඒවා ගොඩාක් එහෙම තිබුණේ නෑ. ෆ්‍රොක්ස් නම් තිබුණා. මේ බලන්නකෝ මේ එතන ගොඩක් වීඩියෝ කරන්න උනේ නෑ. ගොඩක් සෙනග. මොකද තයි පොංගල් වලට දවස් දෙකකට කලින් ගියේ. ඒ නිසා ඉතින් ඔය තියෙන නංගි ෆිට ඔන් කරපු ටික. ඔය ටිකම තමයි මමත් ෆිට ඔන් කරේ. මම වීඩියෝස් ගත්තේ නෑ. මොකද කියනවා නම් එච්චර ලස්සනයි ඇඳහම මම එච්චරට මාත් වෙලා. ඉතින් මේ වීඩියෝස් ගත්තේ නෑ. ඉතින් නංගි අරන් තියෙන වීඩියෝ එක දැම්මා. නංගි ඔය ටික ගත්තා. යාට සෙට් වුණා ඒ ටික. ඇඳුම් ගන්න ගියාම තමයි ඉතින් ඇඟ ගැන හිතන්න ඕනේ නේද කියලා මතක් වෙන්නේ. ඔයාලත් එහෙම දන්නේ. මමත් කන්න ගත්තම ඔය කනවා.
ඊට පස්සේ ඉතින් මහත් වුණාට පස්සේ ඔන්න ඇඳුමක් ගන්න බෑ කියලා ඉතින් අඬ ඉන්නවා. අපි ඉතින් කෑමක් ළඟින් ගියත් මහත් වෙන කට්ටියනේ දැන් අපේ නංගිලා නම් එහෙම නැහැ. වාසනාව තමයි නේ. තා ටිකක් ඉතින් ඇවිද්දා ලස්සන මට සුදු බ්ලවුස් එකක් ගන්න උවමනාවක් තිබුණේ. දැන් කොහොමත් ඊස්ටර් එනවනේ. ඉතින් එතකොට චර්ච් අඳින්න මාසයක් විතර මාසයකට වැඩිනේ. ඉතින් මාසයකටත් වැඩි අපිට සුදු කළු ඇඳුම් ඕන වෙනවා. ඒ නිසා බැලුවා. ඊට පස්සේ මේන් සෙක්ෂන් එකට ගියා හස්බන්ඩ්ගේ බඩු ටික ගන්න. උඩමනේ ඒගොල්ලන්ගේ ඒවා තියෙන. ඉතින් එයාට අන්ඩර් ගාමන්ට්ස් ගන්න උවමනාව තිබුණා. ඉතින් ඒකයි ඔන්න ඔය ලිනන් ෂර්ට්ස් වගේක් බැලුවා. ඒවා වෙලත් ඇත්තටම ගාන නම් වැඩි වෙලා. ඉතින් ඒක කියන්නත් ඕනේ නෑනේ නේද. ඉච්චරට හැමදේම ගාන වැඩි වෙලා. ඉතින් බැලුවා ලස්සන ඒවා ටිකක් තිබුණා. ඉතින් හස්බන්ඩ්ට අවශ්‍ය කරන දේවල් ටික ගත්තා. ගොඩක් රෑ වුණා අපි දන්නේම නැතුව මොකද ගොඩක් කාලෙකින් අංගීමා එළියට ගියේ. ඉතින් දෙන්නත් එක්ක chat එකක් දාගෙන ඇවිද්දා. දන්නේම නැතුව වෙලාව ගියා. මට තව ඩියෝඩ්‍රන්ට් එකක් hair oil එකක් එහෙම ගන්න ඕමනාව තිබුණා. හැබැයි මෙතන තිබුණේ නෑ. මෙන්න මේ hats මාල් ලස්සනයි. ඔය වගේ hat එකක් තියෙනවා හස්බන්ඩ්ගේ අපේ ප්‍රී ෂූට් එකට ගත්ත. ඉතින් ඒක හස්බන්ඩ් නෙමෙයි දාන්නේ නංගිමාද මාරුවට දාන්නේ. ඉතින් අපි පාරට එනකොටම බස් එක ගියා. අපි එන්න ඕනේ 983 නේ. ඉතින් ඒ පාරේ හැමතිස්සෙම බස් නැහැ. ඉතින් අපි එතනම තිබුණ ජූස් බාර් එකට ආවා. ඇවිල්ලා ෆෘට් සලාඩ් එකක් කන්න ගත්තා. මේ තියෙන්නේ ඒක පොඩ්ඩක් පැණි රස වැඩි. අර රෝස් සිරප් වැඩියෙන් දාලානේ. ඒ නිසා හැබැයි මාර රසයි ඉතින්. ඉතින් ඔතනත් අපි දෙන්න කියව කෑවා. දන්නවනේ ඉතින් අක්කල නංගිලට එකතු වුණාම කතා කරන දේවල් ඕන තරම්. වෙලාව යනවා තේරෙන්නේ නැහැ, රෑ වෙනවා තේරෙන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ කොහොම හරි අපි කාලා බස් එකට ගියා. එහෙමම ආවා අපි හැඳලා හන්දියෙන් බහලා තව පොඩි වැඩක් තිබුණා. නංගි බෑ කියද්දි මම ඇදගෙන ගියා. නංගිට මහන්සියයි උදේ ඉඳන්ම එක්සෑම් වලනේ. ඉතින් බෑ කියද්දි මම ඇදගෙන ගියා. බලන්නකො කොහෙටද ගියේ කියලා. මෙන්න මෙතනට මේ මල් කඩේ අපි පොඩි කාලේ ඉඳන් මෙතන තියනවා. හරිද? හැන්දලා හන්දියේ ඇලකන්ද හැන්දලා පාරෙන් එළියට දානකොටම තියෙන ඉස්සරහම. ඉතින් මේ මාල් ලස්සන. ඉතින් පොඩි කාලේ ඉඳන් මේක දකිනවා. ඊට පස්සේ අපි මල් හදන්න කරන්න ගත්ත කාලේ ඉඳලම මේකට එනවා. ඉතින් තාමත් ඒකේ විදිහටම තියෙනවා. ලස්සන මල් තියෙනවා. දැන් අද මම ආවේ මේ එළවලු ඇට ටිකක් ගන්න. මට නැති ඒවා ටිකක් මට තාත්තත් දුන්නා ගොඩාක්. හස්බන්ඩ් තරම් දුන්නා. ඊටත් අමතරව මල් ළඟ නැති ඒවා ටිකක් ගන්න තමයි ආවේ. ඉතින් එතනත් වීඩියෝ කරා. ලස්සනයිනේ මල් තියෙන. ඕගොල්ලන් නංගි වීඩියෝ කරගත්ත ඉතින්. මෙතන ටූල්ස් තියෙනවා. ඔය කරන්ට් එක ගියා බලන්නකෝ. සැරින් සැරේ කරන්ට් එක යනවා. ඊට පස්සේ ඉතින් අපි එතනින් ගන්න දේවල් ටිකත් අරගෙන ගෙදර එන්න පිටත් වුණා. ගෙදර ආවා. හැන්දලා පාලමුඩ මෙන්න මෙයාලවත් මේ වීඩියෝ කරන්න ඕන කියලා හිතුණා. ඉතින් එයාලවත් වීඩියෝ කරගත්තා. ඊට පස්සේ මම එහෙමම අම්මලාගේ ගෙදර ආවා. හස්බන්ඩ් රෑ මාව ගත්තා ගෙදර යන ගම. ඉතින් ඔන්න ඔහම තමයි අද දවස ගෙවුනේ. ඉතින් අද වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. අලුත් වීඩියෝ එකක් ඉක්මනින්ම අරන් එන්නම්.